ගායිස්, ඉතින් අද ඔයගොල්ලෝ එකතු වෙලා තියෙන්නේ SLG Smoker YouTube channel එකට. ඉතින් අද කතා කරන්න යන්නේ පොඩි සුල්තාන්ලා පස් දෙනෙක් ගැන. ඒගොල්ලොන්ට මම පොඩි සුල්තාන්ලා කියන්නේ ඒගොල්ලෝ ඉන්නේ ලෙවල් එකේ. ලෙවල් එකේ සුල්තාන්ලා ඉන්නවා කියලා ඉතින් ඔයගොල්ලොන්ට හිතන්නවත් පුළුවන්ද කියන්නකෝ. එහෙනම් ඉතින් අපි වැඩි විස්තර වීඩියෝ එකට ගිහිල්ලා බලමු. එහෙනම් අපි වීඩියෝ එකට යන්, let's go. Guys, ඉතින් පළවෙනි ID එක තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලෝ ගහලා බලන්න ලෙවල් එකේ ඇකවුන්ට් එක පැත්තට ගියොත් ඉතින් පේනවනේ ඔයගොල්ලොන්ට. සුපිරියක් තමයි ඉතින් වාසියක්. ඉතින් මට ලොග් වෙලා පෙන්වන්න පුළුවන් නම් ඉතින් පෙන්වන්න එහෙම බෑනේ. මගේ නෙමෙයි ඇකවුන්ට් එක. ගරීන එක මම ගන්නවා සල්ලි දීලා පොඩ්ඩක් ඉන්න. එහෙම ගත්තාම මං ඔයාලට මේ වගේ ඇකවුන්ට් එක ලොග් ඉන් වුණත් දෙන්නම්. ඉතින් එහෙම ප්‍රශ්නයක් නෑ. ඉතින් ගත්තාම දෙන්නම්. ඉතින් ගන්නකන් ඉන්න. එහෙනම් අපි දෙවෙනි ID එකත් බලමු. මේ තියෙන්නේ ඉතින් දෙවෙනි ඇකවුන්ට් එක. ඉතින් මේකත් ඉතින් සුපිරි ඇකවුන්ට් එකක් පේනවනේ. ඉතින් ලෙවල් එකේ පොඩි සුල්තාන් කෙනෙක් තමයි ඉතින් මේක සෙල්ලම් කරන්නේ. මේ ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ ඉතින් පේනවා ලෙවල් එකේ මෙයා දාන් ඉන්න කිට් එක මම ඩවුන්ලෝඩ් කරලා නැද්ද කොහෙද ඉතින් පේනවනේ අතේ තියන් ඉන්න ගන් එක ඉතින් සුපිරියක් තමයි. ඉතින් මේක ගරීනා ඉදුවකද කොහෙද මං හිතන්නේ පේන්න ඇති. කොහොමද දැන් මට මේ වී බැජ් තව අවුරුදු කීයකින් හරි හම්බෙයිනේ. හම්බුණාට පස්සේ ඉතින් මම මේ වී බැජ් එක මාර්ගෙන් මේක හැක් කරලා ඉතින් කොහොම හරි මේ ගරීන එක මගේ නමට ලියා ගන්නවා. පොඩ්ඩක් ඉවසලා ඉන්න. ඊට පස්සේ මේ ඔක්කොගෙම ඔයාලට දෙන්නම් මම ලොගින්. ඉතින් එහෙම ප්‍රශ්නයක් නෑ. ඉතින් කලින් කිව්වා වගේම ඉතින් කොහොම හරි දෙනවා ඒගොල්ලොන්ට. මේ මට කමෙන්ට් එකක් එහෙම දාලා තියන්න. මම එතකොට ඒ කමෙන්ට් වලින් තෝරලා එහෙම දෙන්නම් ඔයාලට ඇකවුන්ට් එකක් ඕන ඇකවුන්ට් එකක්. ඉතින් එහෙනම් අපි තුන්වෙනි එකත් බලන්න යමු. මේ තියෙන්නේ ඉතින් තුන්වෙනි ඇකවුන්ට් එක. ඉතින් මේකත් සුපිරියක් වෙයි කියලා හිතනවා. මං තාම බැලුවෙත් නෑ. ඉතින් ඔය ID එක තියෙනවා ඔයාලට ඕන නම් ලියාගන්න. එහෙනම් ප්‍රොෆයිල් එක පැත්තට ගියාම ඔඩෝ ගන් එක තනිකර ඉතින් අර ෂූටින් මාටින් එකේ බොක්සර් ගේ අත තියෙන ඉතින් සුපිරියක් තමයි. ඉතින් මේක මං හිතන්නේ ගරීනාගේ මාමගේ පුතාගේද කොහෙද මේක. මෙයා මාත් එක්ක කතා කරනවා මං අඳුරනවා. මං අද දැනගත්තේ මේ එයාගේ ඒක කියලා. මං ඔයාලට ඕන නම්බරේ දෙන්නම්. එයාත් එක්ක මැසේජ් කරන්න එයා කැමති නෑ. එහෙම දෙන්න මං කොහොම හරි ඉල්ලලා දෙන්නම්. ඉතින් ඔයාලා මගේ වීඩියෝ බලන කට්ටියනේ. එහෙනම් හතරවෙනි එක බලන්න යමු අපි. මේ තියෙන්නේ ඉතින් හතරවෙනි ඇකවුන්ට් එක. මේ ඇකවුන්ට් එක මං කලින් වීඩියෝ එකේ ගෙනාවා. ඉතින් අවසානම එක විදියට පෙන්නුවේ. අඩෝ ඉතින් රතු කිරි මයිලා ඉන්නේ රතු කිරි මයිලෙක් ඉන්නේ. ඉතින් මෙයත් මාත් එක්ක මෙයත් මගේ යාළුවෙක් කියලාද හිතුවේ. පිස්සුද බං මේ යකෙක්ගේ පුතෙක් කියලා මං කලින් වීඩියෝ එකේ කිව්වනේ. යක්කුන්ගේ පුතුත් එක්ක මට මොන සම්බන්ධතාවද? ගොල්ලොන්ට පිස්සුනේ. පස්වෙනි එකත් එහෙනම් බලමු ඔහොම වෙලාව ගන්න නැතුව අපි. මේ තියෙන්නේ පස්වෙනි ID එක සහ මේ වීඩියෝ එකෙන් ගෙන අවසාන ID එක. ඉතින් මේ ඇකවුන්ට් එක බලන්න කලින් ඉතින් ඔයගොල්ලෝ ගිහිල්ලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා මගේ වීඩියෝ වලට ලයික් දාලා මේ වීඩියෝ ෂෙයා කරලා හැමෝටම බලන්න ෂෙයා කරලා එන්න. ඉතින් එහෙනම් අපි යමු ඇකවුන්ට් එක බලන්න. මේක ඉතින් තිබ්බහම මේකේ තියෙනවා ඉතින් අර හය ෂොටිය මේක ඉතින් ඔයාලට කියන්න බැරුණා මේක එන්න ඕනේ කලින් වීඩියෝ එකට. ඉතින් මේ අර දැන් මම මීට කලින් පෙන්නපු හතරවෙනි එකේ අර මේ යකාගේ පුතාගේ සීයා ඉතින් මේ ඉන්නේ. ඉතින් ඒක මට කලින් වීඩියෝ එකේ ගේන්න බැරි වුණා. ඉතින් මේ කමක් නෑ. ඉතින් මේකේ මෙයා ලෙවල් එකේ කොටසටත් අයිති හින්දා කවුලක් නැතුව යයි කියලා හිතනවා. ඉතින් ඔයගොල්ලෝ එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාව ෂෙයා කරලා ලයික් දාලා ඉතින් ඉන්න. එහෙනම් ඉතින් ගයිස් අපි යනවා අද දවසේ වීඩියෝ එක ඉතින් ඉවරයි. Goodbye.